හයි. එහෙමනම් අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ අපි මේ හදාගෙන යන ඇප් එකට අපි කොහොමද ඉමේජ් එකක් ඇඩ් කරගන්නේ කියලා. එහෙමනම් මට දැන් ඕනි වෙලා තියෙන ඉමේජ් එකක් ඇඩ් කරගන්න මෙන්න මේ welcome to Bistek with Lahir කියන ටෙක්ස්ට් එකට ඉස්සෙල්ලා හරි. එහෙමනම් Flutter වල ඉමේජ් එකක් ඇඩ් කරගන්න පුළුවන් විදි කිහිපයක් තියෙනවා. ඒ අතරින් මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මේ ඉන්ටර්නෙට් එකේ තියෙන ඉමේජ් එකක් අපි කොහොමද අපේ ඇප් එකට ඇඩ් කරගන්නේ කියලා. හරි. එහෙමනම් දැන් මම කිව්වනේ මට ඕනි මේක මේ welcome to Bistek with Lahir කියන ටෙක්ස්ට් එකට උඩින් ඇඩ් කරගන්න කියලා. ඒ හින්දා ඔයාගේ ඉමේජ් මෙන්න මේ ටෙක්ස්ට් එකට ඉස්සෙල්ලා මේ විදිහට ටයිප් කරන්න image ඩොට් කියලා ටයිප් කරන්න. ඊට පස්සේ මෙතන එක එක ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් මම මේ වෙලාවේ තෝරගන්නේ network කියන එක. ඉතින් එතකොට මට ඉන්ටර්නෙට් එකේ තියෙන ඉමේජ් එක ඇක්සස් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙන්න මේතන ඊට පස්සේ මේ බ්‍රැකට් දෙක දාලා බ්‍රැකට් දෙක ඇතුලේ quotation mark දෙකක් දාන්න. හරිද? quotation mark දෙකක් දාලා ඔයාගේ URL එක ඇඩ් කරගන්න. ඉතින් මම මේ URL එක මගේ වීඩියෝ එකේ description එකේ දීලා තියෙනවා. ඉතින් ඔයාටත් මේක ඒ විදිහටම ගන්න පුළුවන්. හරි එහෙනම් ඉතින් ඉමේජ් එක ඇඩ් කරත් එක්කම ඔයාලට පේනවා ඉතින් මෙතන මේ එරර් එකක් පේනවා මේ රෙඩ් ලයින් ගොඩාක් එක අපි බලමු මොකක්ද කියන්නේ කියලා. හරි එහෙනම් try to ඒ කියන්නේ අපේ මේ const keyword එක remove කරගන්න කියලා තමයි කියන්නේ. ඉතින් මම මෙන්න මෙතන තියෙන const keyword එක දැන් remove කරගන්නවා. හරි ඔන්න එහෙනම් අපේ මේ array එක ගියා. හැබැයි මෙතන අපිට ආය නිල් පාටේ recommendation එකක් තියෙනවා const keyword එක add කරගන්න කියලා. ඉතින් මේක ඇයි මේක remove කරගත්තේ මේක add කරගත්තේ කියන එක අපි ඉස්සරහට කතා කරමු. හරි. ඔන්න එහෙනම් මම add කරගත්තා. හරි ඒ ඇඩ් කරගත්තට පස්සේ මෙන්න මේ const එක ගාව පොඩි error එකක් තියෙනවා. එහෙනම් ඔයා හොඳට මතක තියාගන්න. ඔයා මෙන්න මේ විදිහට අලුතින් widget එකක් ඇඩ් කරාට පස්සේ ඒ widget එක ඉවර වෙන තැන මෙන්න මේ විදිහට කමාවක් දාන්න ඕනි. හරි එහෙමනම් දැන් මෙතන කිසි error එකක් නැහැ. අපි එහෙනම් මේක run කරලා බලමු. ඉතින් run කරන්න ඔයාලට පේනවා ඇති මෙතන reload mark icon එක තියෙනවා. ඉතින් මේක sorry මේ restart icon එක තියෙනවා. මේ restart icon එක උඩ click කරන්න. ඔන්න ඔයාට එහෙනම් මේ විදිහට අපි අලුතෙන් ඇඩ් කරපු ඉමේජ් එක බලා ගන්න පුළුවන්. හරි එතකොට මේ net image මේ image එක ඇතුලේ තව properties තියෙනවා අපිට pass ගන්න පුළුවන්. අපි ඒ මොනවාද කියලා බලමු. ඔයා මේ network කියන ගොඩ ඔය cursor එක තියන්න. ඒ cursor එක තිබ්බට පස්සේ ඔයාට පුළුවන් width and height opacity fit ඊට පස්සේ මේ වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් මේවා හැම එකක්ම මම පාවිච්චි කරන්නේ නැහැ. මේ වෙලාවේ මම width and height කියන property එක විතරයි පාවිච්චි කරන්නේ. හරි. එහෙනම් width කියලා type කරලා මම දෙනවා 250ක්. ඊට පස්සේ height කියලා type කරලා මම ඒකටත් දෙනවා 200ක් වගේ. හරි. එහෙනම් අපි ආයෙ app එක reload කරලා බලමු. හරි එහෙනම් ඔයාලට බලා ගන්න පුළුවන් image එකේ size එක ටිකක් පොඩි වුණා. එහෙමනම් අද මම ඔයාලත් එක්ක කතා කරේ අපි කොහොමද image එකක් අපේ app එකට add කරගන්නේ කියලා. එහෙමනම් ඔයාලට මේ ගැන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment එකක් දාන්න. ඉතින් මගේ මේ videos හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම subscribe කරන්න අමතක ගන්න එපා. එහෙනම් අපි ඊළඟ දවසේ වීඩියෝ එකකින් හම්බ වෙමු.